යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් තාමත් ඔය අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ freelancing කරන්න පුළුවන් දෙයක් ගැන. ඉතින් ඔයාලා දන්නවා freelance ගැන අපි කතා කරොත් එහෙම අපිට freelance කරන්න නම් අනිවාර්යෙන් මොකක් හෝ skill එකක් ඔයාලට තියෙන්න ඕන. ඉතින් ඒ හින්දා මේනොට ගොඩක් දෙනෙක් හිර වෙලා ඉන්න දෙයක් තමයි අපිට ෆ්‍රීලාන්සින් කරන්න ස්කිල් එකක් නැහැ. ඒ හින්දා අපිට ෆ්‍රීලාන්ස් කරන්න බෑ කියන දන. ඉතින් ඒ කට්ටියට සහ data entry වල ජොබ් එකක් නැතුව හිර වෙලා ඉන්න කට්ටියට තමයි මම අද මේ වීඩියෝ ගොඩක්ම කරන්න හිතුවේ. ඉතින් ඔයාලට කිසිම ස්කිල් එකක් නැතුව මේ වෙනකොට ගොඩක් හොඳ ට්‍රෙන්ඩින් එන කැටගරි එකක් යටතේ ඔයාලට ෆ්‍රීලාන්ස් කරන්න පුළුවන් හොඳ සයිට් එකක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් මේකේදී ඔයාලා දන්නවා අහලා තියෙනවා ෆොටෝ එඩිටින් එහෙම නැත්නම් ෆොටෝෂොප් වගේ දේවල් ගැන. මෙන්න මේ දේවල් යූස් කරලා ගොඩක් ප්‍රොෆෙෂනල් විදිහට කට්ටිය කරන දේවල් ඔයාලට හරිම ලේසියෙන් තප්පර ගාණක් ඇතුළත කිසිම සොෆ්ට් එකක් යූස් නොකර කරන විදිහ ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් යාළුවනේ ෆ්‍රීලාන්සර් ගැන කතා කරද්දී එහෙම මේනකොට ලෝකේ ගොඩාක් දෙනෙක් ෆ්‍රීලාන්සර් වලට තමයි වැඩ කරන්නේ. ඒකට හේතුව තමයි ගොඩක් දෙනෙක් මේනකොට ෆ්‍රීලාන්සර් කෙනෙක් හරහා තමයි ඒගොල්ලන්ගේ වැඩ කරගන්නේ. ඉතින් ඒ හින්දා මේනකොට ෆ්‍රීලාන්සර් කියන සබ්ජෙක්ට් එකට ගොඩාක් දෙනෙක් යොමු වෙලා තියෙනවා. ඉතින් ෆ්‍රීලාන්සර් ගැන ඇත්තටම 100%ක් නිවැරදිව සහ 100%ක් හරි විදිහට ඔයාලට මුදල් උපයන්න පුළුවන් සයිට් එකක්. ඉතින් emoney කරන කෙනෙක්ට ඇත්තටම හොඳටම ලේසියෙන්ම මුදල් උපයන්න පුළුවන් ලොකු මුදලකට යන්න පුළුවන් සයිට් එකක් තමයි මෙන්න මේ ෆ්‍රීලාන්සර් කියන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද මේක කරන්නේ සහ මොන වගේද අපි මේක කරන්න යන සයිට් කියලා. ඉතින් අපි මුලින්ම කතා කරන්න යන සයිට් එක තමයි people per hour. ඉතින් වෙනදා වගේ මම ඔයාලට මතක් කරනවා මම අනිවාර්යෙන් description එකේ ඔයාලට link දාලා තියෙනවා. ඔයාලට පුළුවන් link එක click කරලා ඔයාලට මේවට එන්න. එහෙම නැත්නම් ඔයාලට වෙන Google එකේ ගිහිල්ලා හරි search කරලා එන්න හැකියාව තියෙනවා. ඉතින් අපේ පළවෙනි සයිට් එක තමයි people per hour. ඉතින් තාම මගේ YouTube channel එකේ නම් මම people per hour එකේ registration එකේ සහ account එක වැඩ කරන විදිය ගැන වීඩියෝක් දැම්මේ නැහැ. ඒකත් මම ඔයාලට ඉස්සරහට අරගෙන එන්නම්. මෙතනදී හරිම ලේසි. ඔයාලට මතකද මම කලින් වීඩියෝ එකක් ගෙනාවා 5 එකේ registration වෙන විදිය. ඉතින් ඒ විදිහටම තමයි මේකෙත් register වෙන්න තියෙන්නේ. අපි බලමු මේක සාමාන්‍යයෙන් register වෙන්නේ කොහොමද කියන එක. people per hour එකට ආවට පස්සේ ඔයාලා මෙතන ඔයාලට පේනදී sign up කියලා දෙනවා. ඉතින් මේ sign up එකට ඔයාලා යන්න ඕනේ. ඉතින් sign up එකට ගියාට පස්සේ ඔයාලට අලුත් account එකක් තමයි හදන්න තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට එකක් තමයි I want to hire freelancer. එහෙම නැත්නම් I want to work as a freelancer. ඉතින් ඔයාලා යන්නේ මුදල් උපයන්න හින්දා ඔයාලා මෙතන වැඩ කරන්න ක්ලික් කරන්න ඕනේ I want to work as a freelancer. ඉතින් ඊට පස්සේ ඔයාලට යට තියෙන ඔප්ෂන් දෙකක්. එකක් තමයි Facebook එක කරා ඔයාලට online account එක හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට normal manually ඔයාලගේ account එක හදන්න පුළුවන්. ඉතින් මම නම් ඔයාලට recommend කරන්නේ මෙන්න මේ sign up with email කියන එක. මොකද ඒක තමයි හොඳම දේ. ඉතින් ඔයාලා sign up with email එක click කරපුවාට පස්සේ මෙතන ඔයාලට first name එක ඔයාලගේ දෙන්න ඕනේ. ඉතින් ඔයාලගේ first name එක නමය දුන්නාට පස්සේ ඔයාලගේ last name එක එහෙම නැත්නම් surname එක මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ ඔයාලගේ personal email එක මෙතෙන්ට දෙන්න. ඒ වගේම තමයි මෙතෙන් ඔයාලා හොඳ password එකක් දෙන්න මතක හිටින්න අනිවාර්යෙන්. ඒ දුන්නාට පස්සේ ඔයාලා sign up කරාට පස්සේ සාමාන්‍ය විදිහට ඔයාගෙන විස්තරයක් දාන්න ඔයාලා මොනවද තියෙන skill එතනින් ගියාම ඔයාගේ පොඩි description එකක් ඔයාලා දෙන්න. මෙතන මේගොල්ලෝ අහනවා ඊළඟ step එකේදී. ඉතින් ඔයා ඒ ටික හරියට ලස්සනට fill කරන්න. ඉතින් අපි කරන්න යන්නේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරලා මුදල් උපයන්න. ඉතින් එතකොට ඔයාලට හිතනවා ඉතින් මට ෆොටෝෂොප් බැහැනේ කියන එක. බය වෙන්න එපා. ඉතින් මම මේ ටිකේ ඔයාලට කියලා දෙනවා කොහොමද ෆොටෝෂොප් නැතුව ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරලා ලොකු මුදලකට ඔයාලට යන්න කොහොමද මේකෙන් කරගන්න කියන එක. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් වීඩියෝ ස්කිප් නොකර අනිවාර්යෙන් ඉවර වෙනකම් බලන්න. ඉතින් අපි හිතමුකෝ දැන් ඔයාලට ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් අයින් කරගන්න පුළුවන් කියන තත්ත්වයට ආවා කියලා. එතකොට ඔයාලා මෙතන මේක ඔයාලා ෆිල් කරන්න ඕනේ. ඔයාලා ෆොටෝෂොප් වලට එක්ස්පර්ට් කෙනෙක්. ඔයාලා ෆොටෝෂොප් වලින් ගොඩක් වැඩ කරලා තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් දාලා ඔයාලගේ ප්‍රොෆයිල් එක හදන්න. මොකද එතකොට ඔයාගෙන් වැඩ ගන්න එන කෙනාට ඔයාව පේන්නේ හොඳ ප්‍රොෆෙෂනල් කෙනෙක් විදිහට. ඉතින් එයා එතකොට ඔයාට හොඳ මුදලක් දීලා ඔයාගේ සේවාව ලබා ගන්නවා. ඉතින් ඔයාලා මෙතන රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට normal මෙතන ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු මේකේ කොහොමද ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එකක් රිමූව් කරනවට සල්ලි ගෙවන්නේ කියලා. ඉතින් මෙතන ඔයාලට search offers වලට ගියාට පස්සේ බලාගත්ත හැකි ඔයාලට ඕනම job category එකක් යටතේ මෙතන search කරලා බලන්න පුළුවන්. ඉතින් අපි කතා කරන්න යන්නේ ෆොටෝ වල බෑග්ග්‍රවුන්ඩ් අයින්
මේ විදිහට ඔයාලා සර්ච් කරාට පස්සේ ඔයාලට එයි මේ වෙනකොට තියෙන ඔෆර්ස් අලුත් ඒවා සහ පරණ ඒවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා එක එක ඔෆර්ස්. මෙතන තියෙනවා ඩොලර් 10ට 10ට 15ට දැන් ගියාම ඩොලර් 10ට 35ට 20ට 25ට මේ වගේ තියෙනවා. ඉතින් අපි මෙතන ඔයාලට පේනවා ඇති eBay Amazon e-store. ඉතින් ඔයාලා මුලින්ම හිතනවා ඇති ඇයි කෙනෙක් ඇවිල්ලා ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක අපිට කියලා අයින් කරගන්න කියලා. ඉතින් ඒකට හොඳම උත්තරේ තමයි ගොඩාක් දෙනෙක් ඔයාලා මේ විදිහට දන්නවා. මේ වෙනකොට ලෝක ගොඩක් දෙනෙක් e-business සහ drop shipping වගේ දේවල් මේ වෙනකොට ගොඩක් කරනවා. ඉතින් ඒගොල්ලන්ට ඔයාලා drop shipping කරන කෙනෙක් නම් දන්නවා අනිවාර්යෙන් ඔයාලගේ image එකේ background එක white color වෙන්න ඕන, සුදු පාට වෙන්න ඕනේ. එහෙම නැත්නම් background එක අයින් කරලා තියෙන්න ඕනේ. ඉතින් ඒ හින්දා තමයි මේගොල්ලෝ මේ මෙතෙන්ට photo collection එකක් කරන් ඇවිල්ලා හොඳ කෙනෙක් ලව්වා මේගොල්ලන්ගේ photos වල background අයින් කරගන්නේ. ඉතින් මේක තමයි ඒගොල්ලෝ photo එක background එක අයින් කරගන්න ගොඩක්ම හේතුව. එහෙම නැත්නම් personally ඒගොල්ලන්ගේ මොකක් හරි photo එකක background එක අයින් කරගන්නත් එයාලා එනවා. ඉතින් ඔයාලට පේනවා ඇති උදාහරණයක් විදිහට මෙන්න මෙතන තියෙනවා product මෙතන photos 10ක එයා background අයින් කරන්න ඩොලර් 10ක් ගන්නවා. ඉතින් ඔයාලට මේ photos 10 Photoshop එකෙන් background එක අයින් කරලා කරන්න කිව්වොත් සාමාන්‍යයෙන් විනාඩි 15ක් 20ක් හොඳ expert කෙනෙක් නම් විනාඩි 20ක් විතර යනවා. එහෙම නැත්නම් සාමාන්‍ය විනාඩි 30 35ක් වගේ කාලයක් යන්න ඉඩ තියෙනවා. ඉතින් මේ ෆොටෝස් 10 මම කියලා දෙන ට්‍රික් එකෙන් ඔයාලා කරොත් එහෙම ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් විනාඩි 5ක්වත් යන්නේ නැතුව ඔයාලගේ මේ ෆොටෝස් 10 බෑග්ග්‍රවුන්ඩ් අයින් කරගන්න. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් ඩොලර් සාමාන්‍යයෙන් 10න් උඩ තමයි අනිවාර්යෙන් මේ ෆොටෝස් වලට ගෙවන්නේ. මොකද 5 එකේ ඔයාලට මතක ඇති ගොඩක් පටන් ගන්න ඩොලර් 5න් තමයි. ඉතින් 5 එකේ ගොඩක් ලොකු චැලෙන්ජ් එකක් තියෙනවා. ඔයාලට ජොබ් එකක් ගන්න ඔයාලා පටන් ගත්ත කෙනෙක් නම් දන්නවා ඇති. නමුත් මෙන්න මේ people per hour කියන එකේ ඇත්තටම ලේසි ජොබ් එකක් ඔයාලට ගන්න. ඉතින් ඒක තමයි මේකේ තියෙන හොඳම වාසිය. ඒකට හේතුව තමයි 5 එකේ මේනෝට ගොඩාක් දෙනෙක් රෙජිස්ටර් වෙලා තියෙනවා. එතකොට ගොඩාක් දෙනෙක් එකම කැටගරි එකකින් ගොඩාක් ගිග් හදලා තියෙනවා. ඉතින් people per hour එක ගත්තාම එහෙම ලොකු crowd එකක් තාම හැදිලා නැහැ. ඉතින් ඒ හින්දා ඔයාලට ලේසියෙම මේ people per hour එකේ ඔයාලගේ සේවාවන් විකුණ ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ price range එක ගැන කතා කරොත් එහෙම ඔයාලා අනිවාර්යෙන් ඩොලර් 15ක් 20ක් වගේ අතර price එකකට ඔයාලා මේක විකුණන්න බලන්න. ඒකට හේතුව තමයි ඔයාලා ගොඩක් අඩු price එකකට මේක දැම්මොත් වෙන්නේ එන කෙනා එහෙම නැත්නම් එන client ඔයාගේ ඔයා Photoshop වලින් මෙච්චර ලොකු දෙයක් කරලා ඇයි මෙච්චර අඩු ගානකට දෙන්නේ කියන එක හිතලා ඔයාට සමහරවිට ජොබ් එක නොලැබීමේ ප්‍රවණතාවය වැඩි. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් පුළුවන් තරම් ඩොලර් 15ක් 20ක් වගේ ගාණක් ඇතුළත ඔයාලා මෙන්න මේ සේවාව ලබා දෙන්න බලන්න. එහෙම වුණොත් එයාලා දන්නවා ඔයාගේ වැඩට ඔයාලා ලොකු ක්වොලිටි එකක් තියෙන හොඳ ක්වොලිටි එකක් තියෙන ඔයා ලස්සනට වැඩේ කරන කෙනෙක් කියලා ඒගොල්ලෝ හිතලා ඔයාලට ජොබ් එක දීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකම අපි බැලුවොත් එහෙම people power එකේ මේ වෙනකොට ෆ්‍රීලාන්සර්ස්ලා කොච්චර ඉන්නවද කියලා මේකෙන් වැඩ කරන කට්ටිය ඔයාලට පේනවා ඇති ගොඩාක් ඉන්නවා. ඉතින් මේගොල්ලෝ ඔක්කොම ඇවිල්ලා Photoshop එහෙම නැත්නම් photo editing background අයින් කරන කට්ටිය තමයි ඉන්නේ. මේගොල්ලෝ සාමාන්‍යයෙන් ඔයාලට පේන ඇති ඩොලර් 25 15 20 19 ඔන්න ඔය ප්‍රයිස් වලට තමයි මේගොල්ලන්ගේ සේවාවන් ලබා දෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මේකට මේගොල්ලෝ සාමාන්‍යයෙන් එක්කෙනෙක් මෙතන 1074ක් ප්‍රොජෙක්ට් කරලා දෙනවා. ඉතින් ඩොලර් 20 ගානේ ඩොලර් 10 ගානේ ගත්තත් ඒක ලොකු ගාණක්. ඉතින් ඔයාලට මේ වගේ පොඩි වැඩ පටන් ගන්න ටික කාලයක් යනකොට ඔයාලගේ ක්වොලිෆිකේෂන් තත්ත්වය පෙන්වනකොට ඔයාලා ක්වොලිෆයි කියලා පෙන්වනකොට ඔයාලට ජොබ් වෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් ඒ හින්දා දැම්මම මේ වගේ දෙයක් ඔයාලා පටන් ගන්න ටික කාලයක් යනකොට ඔයාලව මේ වගේ සයිට් එකේ සාමාන්‍යයෙන් හොඳ රෑන්ක් එකක් කරගෙන ඔයාලට හොඳට ජොබ් කරලා ලොකු මුදලකට යන්න හැකියාව දෙනවා. ඉතින් අපි මේකම 5 එකේ බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති 5 එකේ තියෙන ගොඩක් ගිග් වෙනකොට බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න. ඉතින් 5 එක ගැන කතා කරොත් නම් ඔයාලා දන්නවා ලොකු පොඩි ප්‍රයිස් එකකට තමයි මේක යන්නේ. ඉතින් මෙතන සාමාන්‍යයෙන් ඔයාලට පේන ඇති ෆොටෝ 120ක බෑග්ග්‍රවුන්ඩ් අයින් කරන්නත් මේගොල්ලෝ ගන්න ඩොලර් 5යි. ඉතින් 5 එකේ නම් ඇත්තටම ඔයාලා 5 කැමති නම් වැඩ කරන්න පුළුවන්. හැබැයි ඔයාලට ලොකු ගානකට මේක යන්න අමාරුයි. පොඩි ගානකින් තමයි ඔයාලට විකුණන්න හැකියාව දෙන්නේ. මම දැක්ක විදිහට එකක් තිබුණා මෙතන ඔයාලට පේන ඇති ෆොටෝ 100ක මෙයාලා බෑග්ග්‍රවුන්ඩ් අයින් කරන්න ඩොලර් 5යි ගන්න. ඉතින් ඔයාලා රකේ ෆොටෝ 20ක් බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරනවා ඩොලර් 10ක් ගෙවනවා. ඉතින් මේකේ ෆොටෝ 100ක් බෑග්ග්‍රවුන්ඩ් අයින් කරනකොට ඩොලර් 5ක් වගේ පොඩි මුදලක් තමයි ඔයාලට ගෙවන්නේ. ඉතින් ඔයාලට මේකේ වැඩ කිරීම හා නොකිරීම ඔයාලා කැමැත්ත. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ සේවාව මේක ඇතුලේ සෙල් කරන්න. ඉතින්
අපි බලමු කොහොමද මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක දැන් අයින් කරන්න කියලා. ඉතින් මම ඔයාලට කිව්වනේ Photoshop නැතුව හරිම ලේසියෙන්ම මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න පුළුවන් කියලා. ඉතින් අපි බලමු මොකද්ද මෙන්න මේ සයිට් එක කියලා. ඉතින් මේ සයිට් එක තමයි remove bg කියන එක. ඉතින් remove bg සයිට් එකේ link එක මම අනිවාර්යෙන් description එකේ දාන්නම්. ඔයාලට පුළුවන් ඒ link එක click කරලා මෙතෙන්ට ඇවිල්ලා සාමාන්‍ය විදිහකට සයිට් එකේ රෙජිස්ටර් වෙන විදිහට මේක රෙජිස්ටර් වෙලා ඊමේල් එකට ඔයාලගේ මේල් එකක් එනවා. ඒ මේල් එකෙන් මේ account එක confirm කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලගේ සාමාන්‍ය ඉන්ටර්ෆේස් එක තමයි මේක. ඉතින් මෙතන අපි යන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න. ඉතින් අපි බලමු එකක් කරලා කොහොමද මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න කියලා. ඉතින් ඔයාලට මතක ඇති මම වීඩියෝ එකේ thumbnail එකේ දාලා තියෙන බටන් එකක් ක්ලික් කරලා ලොකු ගානක් හොයමු කියන එක. ඉතින් මම ඔයාලට ඒක පෙන්නන්නම් කොහොමද කියන එක. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ මෙන්න මේ upload image කියන බටන් එක ඔයාලා ක්ලික් කරාට පස්සේ ඔයාලට තියෙන්නේ image එක select කරන්න. ඉතින් මම මෙන්න මේ image එක තෝරගන්නවා fitness වලට අදාළ. ඉතින් ඔයාලට මේකේ පේන ඇති පිටිපස්සේ එක එක background තියෙන image එක upload වුණාට පස්සේ මම ඔයාලට පෙන්නන්නම්. මෙතන ඔයාලට පේන ඇති මෙයා gym එක වගේ තමයි ඉන්නේ. ඉතින් gym එකේ background එක එක දෙනවා. ඒත් ඔයාලා කිසි දෙයක් කරන්න ඕනේ නැහැ. ඔයාලට ඕන කියන image එකේ ඕන subject එක select වෙලා ඊටු background එක සම්පූර්ණයෙන්ම delete වෙලා යනවා. ඉතින් ඔයාලට මේ නැති කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට මේක ලේසියෙන්ම කිසි දෙයක් කරන්න නැතුව ඔයාලට මේක remove කරගන්න හැකියාව මේනකොට තියෙනවා. ඉතින් ඔයාලට පේන තප්පර කීපයක් යන්න ඔයාලට මෙන්න මේ image එකේ background එක remove කරන්න. ඉතින් Photoshop වගේ දෙයකින් ඔයාලා මේක කරොත් එහෙම ලොකු වෙලාවක් යනවා. ඔයාලා දන්නවා. ඔයාලා කොච්චර එක්ස්පර්ට් කෙනෙක් වුණත් මෙච්චර ඉක්මනට Photoshop වලින් මේක කරගැනීමේ හැකියාව නැහැ. ඉතින් මේක මම ඔයාලට මුලින්ම කිව්වා මතක ඇති කිසිම ස්කිල් එකක් නැති කෙනෙක්ට තමයි මම මේක කියලා දෙන්න කියලා. මොකද data entry වගේ දේවල් වල හිර වෙලා ඉන්න job එන්නේ නැති කට්ටියට තමයි මම මේ ගොඩක්ම කියලා දෙන්න තීරණය කරේ. ඉතින් ඔයාලට පේන ඇති හරිම ලේසියෙන් ෆොටෝ වල බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලට දැන් අයින් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක ලේසියෙන්ම අයින් කරන්න. ඉතින් ඔයාලා මතක ඇති මම ඔයාලට කිව්වා price range ඒවා හැමදේම මතක තියාගෙන ඔයාලා මේ subject එක පොඩ්ඩක් පටන් ගන්න බලන්න. ඔයාලට අනිවාර්යෙන් මේකේ මුදල් උපයන්න පුළුවන්. ඒක පෞද්ගලිකව මමත් කරන හින්දා දන්නවා. ඉතින් ඔයාලා දන්නවා මේනකොට 5 එකේ වුණත් එහෙම නැත්නම් අනිත් ගොඩක් freelance site වල වුණත් ගොඩක්ම trending යන එක තමයි graphic design කියන එක. ඉතින් graphic design වල මේ photo retouch කරන එක එහෙම නැත්නම් photo වල background අයින් කරන එක මේ වගේ දේවල් තමයි ගොඩක් ඔයාලගෙන් සේවාවක් විතර එන client ලබා ගන්න. ඉතින් ඔයාලට තේරෙන දේ හරිම ලේසියෙන් මේක ඔයාලට කිරීමේ හැකියාව මේනකොට තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේදී මම කියලා දුන්න දේ තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මේක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් එහෙම නැත්නම් මේකට සම්බන්ධ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න මම අනිවාර්යෙන් පුළුවන් හැම වෙලාවෙම රිප්ලයි කරනවා. ඉතින් තා ප්‍රශ්නයට මම උත්තර දෙන්න කීප දෙනෙක් මට මැසේජ් කරලා තිබ්බා මේවා පටන් ගත්තට යාළුවෝ කිසිම මුදලක් උපය ගන්න බෑ මේක බොරුවක් කියලා. ඉතින් ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ ඔයාලා මම කියලා දෙන දේ විතරක් බලන්න එපා. මම කියලා දෙන ඕන සයිට් එක මොකක් හරි තව ඒ සයිට් එක කරන අය ගොඩාක් ඉන්නවා. ඉතින් ඒකෙන් සල්ලි ගත්ත අයත් ඉන්නවා. ඔයාලා ඒව හොයලා බලන්න. ඔයාලා පර්සනලි එකක් බලලා ඒක කරලා ඒක අසාර්ථක වුණොත් එතනින් නතර වෙන්න එපා. ඒක ගැන තව ටිකක් හොයලා ඒක ඇත්තටම බොරුවක්ද ඒක ඇත්තටම සල්ලි ගෙවනවද මේක කොහොමද කරන්න කියන එක හොයන්න. එතකොට තමයි ඔයාලට මෙන්න මේ emoney කියන සයිට් එකේ සාර්ථක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා එක වීඩියෝයක් බලලා ඒකෙන් ඔක්කොම ගන්න හිතනවා නම් ඒක කරන්න බෑ. මොකද මේ සයිට් කියන දේවල් හැමදාම අප්ඩේට් වෙනවා. අලුත් දේවල් ඇඩ් වෙනවා. පරණ දේවල් අයින් වෙනවා. ඉතින් ඒවත් එක්ක ඔයාලත් අප්ඩේට් වෙන්න ඕනේ අනිවාර්යෙන්. ඉතින් ඒ හින්දා පුළුවන් තරම් ඔයාලා මෙන්න මේ හැම දෙයක්ම රිසර්ච් කරන්න ඔයාලට පුළුවන් විදිහට. එතකොට ඔයාලා මෙන්න මේක සක්සස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මම හිතනවා මම ඔයාලට කියලා දුන්න දේ අනිවාර්යෙන් වැදගත් වෙන්නද කියලා. ඉතින් තාමත් ඔයාගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වැදගත් අලුත් වීඩියෝ එකක් කරගෙන ඔයාලට ආයෙත් හම්බ වෙනවා. මම අදට සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.